Ducky. අර චිලි සෝෆි එකට සෙල්ලම් කරනවා. සෝෆි. එයා හරි බය. එයා මේක නම් ඉතින් ආය. මේ හිටියට ඡන්දිය නේද? ඈ. මේව උස්සන්න, මේව උස්සන්න. මේ මස්. ශාකේ මේ. ආ? අප්පච්චෝ මේ පච්චි ඇයි? මේ අක්කා අක්කට ආ උස්සන්න ෂර්ට් එක බං. මේ වෙනවද කියපන් නැත්තම්. ආ. මම මේ මටත් තියෙනවා ටිකක්. මල්ලිට වඩා තියෙනවා. Six pack නෑ. අපෝ මේ එනවා මල් පොච්ච මොනවා කන්නේ? ගොම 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 දන්නේ. ගොයි මතයි නා ගොයි. ඩොයි ඩොයි ඩොයි. ඩොයි බබා. ආ බයි බයි බයි. අයියෝ බබා. ගින්න යනවද? ආ ටෝ කාලා ඉතින් ඔය එන වෙලාවෙන් ළමයා. තුවාලේ තමයි අවුල. දැන් නම් හැබැයි වේලිලා. ස්ප්‍රේ එක ගහන්න එපා. අනේ නිදිමතේ ඉන්නේ. ඔව් ස්ප්‍රේ එක ගහන්න එපා හැට. ඔව් හොඳ. ස්ප්‍රේ එක ගන්න එපාද? කොල්ල ගෑනියා. ආ. ඔය ගන්න කනේ. ඔයා ඔයා ඔයා. ආ ඩොයි ඩොයි. Now now cute. Cute නේ ඩොයි. අනේ දොයි පුතා ආ කෝ දොයි? අනේ නිදිමතේ ඉන්නේ. ඔව් තව විනාඩියෙන් ඩොයි එනවා. සීල් ඩොයි සීල් ආ ඉවරයි. අද චිලි ඩොයි චිලි ඩොයි. හරි අම්මපා මෙහෙම ඩොයි මට. වව් අනේ. තුවාලෙලා මේ මේ බලන්න ලස්සන තිබ්බ මූණ කෑවනේ අර ගෑණි. තමුන්ගේ අම්මා නම් මාරයි අනේ. අම්මා මතක් කරගම යන්නේ. ඔව් ඩොයි. බා. අතාරින්න බං මොකද කරන්නේ? අම්මා සක බබලේ වගේ කැරකෙන එක. ඩොයි එක. ඩොයි ඩොයි ඩොයි. අතාරින්න බං මොකද කරන්නේ? අයි අයි කොහරි. පණියද බං? හොයන්න බං. පණි අත. ආ දැන් දැන්. නින්දා ගන්න යනවා. එන්න මෙහෙන් එන්න. චිලි පුතා එන්න. මෙහෙ එන්න මෙහෙ එන්න. ආ. එන්න යා. එයා නිදිමතේ ඉන්න පුතා. ආ. ඇඳ ආ යා ඇඳට යා. ඔය එක. මම මේකෙන් එක. එපා එපා ආය ගන්න ඕන. ආ මගේ පුතා දොයි එක. කූඩුවට දාන්නද? හ්ම්?.